උවිනි චාපා දියලගොඩ කියන්නේ අපේ රටේ බොහෝ දෙනෙක් ආදරය කරන දක්ෂ ස්වරූපී රංගන ශිල්පිනියක්. බුවිනි පසුගිය දවසක උතුම් මව්පදියේ ලැබුවා කියන දේ හැමෝම දන්නවනේ. ඉතින් මේ දෙන්න ගොඩක් ආදරෙන් තමයි මේ පුංචි පැටව දෙන්නව රැකගන්නේ. කොහොම වුණත් මේ වෙනකොට බුවිනි ටිකක් රංගනෙන්න ඈත් වෙලා. ඒ ඉතින් මේ දෙන්න එක කාලය ගත කරනකොට ඇය ගොඩක් කාර්යබහුල වෙන හින්දානේ. කොහොම වුණත් කවුරුත් ආසාවෙන් බලාගෙන හිටපු බුවිනිගේ පොඩ්ඩු දෙන්නගේ හැඩ මේ බලන්නකෝ.